Hello friends, ඔයාලා එකතු වෙන්නේ most usable word series එකක් එක්ක ඔයාලට අවශ්‍යම කරන වචන එක වාක්‍ය මේ series එකෙන් අරන් එනවා. ඔයාලට මේ series එක වැදගත් වෙයි එදිනෙදා ජීවිතයේදී ඔයා ඉංග්‍රීසියෙන් කතා කරනකොට ඔයා සිංහල වාක්‍ය කොහොමද ඉංග්‍රීසියට හරවලා කතා කරන්නේ කියන එක සම්බන්ධයෙන් මේ වීඩියෝ series එකේ කතා කරනවා. මේ වීඩියෝ series එකේ 4 වෙනි වීඩියෝ එක තමයි මේක. මේකේදී මම වාක්‍ය 25ක් කතා කරනවා. මම තීරණය කළා වාක්‍ය 50 වාක්‍ය 25කට අඩු කරන්න. මොකද එක දවසකට ගොඩක් වාක්‍ය එක වීඩියෝ එකකින් ඔයාලට පාඩම් කරගන්න ඉගෙන ගන්න අමාරු නිසා වීඩියෝ එක දික් වෙන නිසා වීඩියෝ එක විනාඩි 10කට විතර අඩු කරගන්න අවශ්‍ය නැහැ. මම වාක්‍ය 25 ගානේ මෙතනදී අරන් එනවා. ඔයගොල්ලෝ හැම වීඩියෝ එකක් එක්කම එකතු වෙන්න වීඩියෝස් කිහිපයක් දිනකට මම අප්ලෝඩ් කරනවා. වීඩියෝ කිහිපෙම උත්සාහ කරන්න අරවන්න. මොකද එහෙම වුණොත් ඔයාලට කාලයක් යනකොට නිකම්ම ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් මේ වීඩියෝස් වල තියෙන ඉංග්ලිෂ් ඇහිලාම. එහෙනම් අද යමු අපි වීඩියෝ සීරීස් එකේ 4 වෙනි වොලියුම් 4 එකට ගිහලා බලමු අද වාක්‍ය 25 මොනවද කියලා. Number 1, first we need to identify actual and potential problems. First, පළවෙනුවෙන්ම මුලින්ම we need to identify කියලා කියන්නේ හඳුනා ගන්නවට. අපිට හඳුනා ගන්නවට අවශ්‍යයි actual කියන්නේ මොකක්ද? ඔයගොල්ලෝ දන්නවා actual කියන වචනේ තේරුම සැබෑ වර්තමානයේ පවතින කියන තේරුම. actual දැන් තියෙන and potential කියලා කියන්නේ අනාගතයේ විය හැකි කියන එක. විභව කියන තේරුම තමයි potential කියන වචනේ තේරුම. අනාගතයේ එන්න පුළුවන් potential problems. අපි හඳුනා ගන්න ඕනේ වර්තමානයේ තියෙන සහ අනාගතයේදී එන්න ඉඩ තියෙන ප්‍රශ්න. First we need to identify actual and potential problems. How much actual experience do you have? ඔයා job interview එකකට ගියා කියලා හිතන්න. ඒගොල්ලෝ අහනවා ඔයාගේ experience අත්දැකීම්. ඉතින් මෙතෙන්දී අහන්නේ how much කොච්චරක්ද actual experience සැබෑවටම ඔයා ළඟ තියෙන experience කියලා තමයි මෙතෙන්දී අහන්නේ. Do you have ඔබ ළඟ තියෙන සැබෑ experience කොච්චරක්ද මේ සම්බන්ධයෙන්? I don't know what actually happened. I don't know මම දන්නේ නැහැ what මොකක්ද actually ඇත්තටම happen කියන්නේ සිද්ධ වෙනවා. මෙතෙන්දී happened කියලා තියෙන සිද්ධ වුණා කියන එක. මම දන්නේ නැහැ මොකක්ද සිද්ධ වුණේ කියලා. I don't know what actually happened. Do you actually believe that? ඔයා මොකක් හරි විශ්වාස කරනවද? නැත්නම් ඔබ මොනවා හරි විශ්වාස කරනවද කියලා අහන්නේ. Do you actually believe that කියලා. මෙතන that කියන්නේ ඒක විශ්වාස කරනවද ඇත්තටම? හිතන්න මොනවා හරි গুপ্ত ක්‍රමයක් ගැන ඔයා විස්තර අහනවා කියලා. ඉතින් ඔයා গুপ্ত ක්‍රමයක් ගැන විස්තර අහනකොට ඔයා අහනවා ඔයා ඒක ඇත්තටම විශ්වාස කරනවද? Do you actually believe that they are not married actually? They are not married. Married කියලා කියන්නේ විවාහ වෙනවට. මෙතෙන්දී විවාහ වෙලා කියලා කියන්නේ they are not married. එයාලා විවාහ වෙලා නැහැ. actually කියන්නේ ඇත්තටම එයාලා විවාහ වෙලා නැහැ කියන එක. He couldn't adapt to new circumstances. මෙතන වචන දෙකක් ඔයා ඉගෙන ගන්න ඕන අලුතෙන්. adapt කියලා කියන්නේ හුරු වෙනවා මොකක් හරි දෙයකට අපි හුරු වෙන එකට. වෙනස් වෙලා හුරු වෙන එකට තමයි adapt වෙනවා කියලා කියන්නේ. ඒ වගේම circumstances කියලා කියන්නේ තත්වයන් අලුත් වාතාවරණය මොකක් හරි දෙයකින් අපිට ලැබෙන ප්‍රතිඵලය ඒ වගේ තේරුමක් තමයි මෙතෙන්දි සිද්ධ වෙන්නේ. He could not ඔහුට බැරි වුණා adapt හුරු වෙන්න new circumstances අලුත් තත්වයට ඔහුට බැරි වුණා හුරු වෙන්න. I quickly adapted myself to my new school. ඔයා අලුතෙන් ඉස්කෝලේකට ගියාම යාළුවෝ අලුත් පසුබිම අලුත් ගුරුවරු අලුත් ඉතින් ඔයාට ටික කාලයක් යනවා ඔයාට ඒ ඉස්කෝලේට හුරු වෙන්න. ඉතින් මෙතෙන්දි කියන්නේ I quickly මම ඉක්මනින් හුරු වුණා myself මාවම හුරු කරගත්තා
to my new school. මගේ අලුත් පාසලට. Next, we must adapt our plan to these new circumstances. We must adapt. අපි අනිවාර්යයෙන්ම වෙනස් කරන්න ඕනේ. මේකට හුරු වෙන්න ඕනේ. Our new plan, අපේ new plan එක අලුත් සැලසුම වෙනස් කරන්න ඕනේ. To these new circumstances. මේ අලුත් වාතාවරණයට ගැලපෙන පරිදි අලුත් වාතාවරණයට හුරු වෙන්න අපේ plan එක වෙනස් කරන්න ඕනේ. In addition to being a doctor, he is a writer. ඔහු වෛද්‍යවරයෙක් වගේම ඔහු ලියන්නෙක්. ඔහු කතුවරයෙක්. In addition කියන්නේ ඒකයි. ඒ වගේම අතිරේක කියන තේරුමක් තමයි in addition කියලා කියන්නේ. වෛද්‍යවරයෙක් වෙනවා වගේම ඔහු ලියන්නෙක්. writer කෙනෙක්. In addition to English, I can speak basic Japanese. මං ඉංග්‍රීසි කතා කරනවා වගේ මට ඉංග්‍රීසි පුළුවන් වගේම මට පුළුවන් කතා කරන්න මූලික ජපන් භාෂාව නැත්නම් ජපන් භාෂාවේ මූලික දේවල් මම දන්නවා. This stamp is an addition to my collection. මේ stamp එක මේ මුද්‍රය මගේ collection එකට අලුතෙන් එකතු කරනවා. මගේ collection එකට කියන හිතනවා මුද්‍ර එකතු කරනවා කියලා. ඔයාලගේ එකතුවක් තියෙනවා. collection කියන්නේ එකතුවට. ඉතින් මේ stamp එක මුද්දරය මම එකතු කරනවා මගේ collection එකට. How much is the additional charge? මෙතන additional කියන්නේ අමතර කියන එක. අමතර ගාස්තුව කියන එක තමයි additional charge කියන එකෙන් මෙතෙන්දී අදහස් වෙන්නේ. කොච්චරක්ද අමතර ගාස්තුව? One day delivery will cost an additional 1,000 rupees. one day delivery. ඔයා එක දවසක delivery එකක් එක දවසක ප්‍රවාහන ගාස්තුවක් cost වෙනවා will cost an additional 1,000 rupees. අමතර රුපියල් 1000ක් වෙනවා 1000ක පිරිවැයක් එනවා delivery කරන්න ගියොත්. Can you give me some additional information about your situation? ඔයාට පුළුවන්ද මට තොරතුරු ටිකක් දෙන්න? Can you give me some? ඔයාට පුළුවන්ද මට අමතර තොරතුරු ටිකක් දෙන්න? additional information about your situation. ඔයාගේ තත්වය පිළිබඳව. ඔයාට පුළුවන් මට අමතර information විස්තර ටිකක් දෙන්න ඔයාගේ තත්වය පිළිබඳව. He gave the police a false name and address. ඉතින් ඔයා පොලිසියෙන් අහුවෙලා තියෙන්නේ. ඔයා පොලිසියට දෙනවා බොරු නමකුයි බොරු address එක. එතකොට ඔයා අහුවෙන්නේ නැති නිසා. ඉතින් ඒක තමයි මෙතෙන් දෙන්නේ he gave the police. ඔහු දුන්නා පොලිසියට a false name and address. බොරු නමකුයි බොරු ලිපිනයකුයි. Please write your full name and address below. කරුණාකරලා write your full name ලියන්න ඔයාගේ සම්පූර්ණ නම and address below ඒ වගේම ලිපිනය පහලින් ලියන්න. May I have your name and address? May I have මට ගන්න පුළුවන්ද? මට ඉල්ල ගන්න පුළුවන්ද? Your name and address ඔයාගේ නම සහ ලිපිනය. Here's my email address. මෙන්න තියෙනවා මගේ email address එක. What is your permanent address? මොකක්ද ඔයාගේ ස්ථීර ලිපිනය? permanent කියන්නේ ස්ථීර කියන එක. permanent job එකක් කියන්නේ ස්ථීර රැකියාවක්. ඉතින් ඔයාගේ ස්ථීර address එක මොකක්ද? ස්ථීර ඔයා පදිංචි වෙලා ඉන්න ලිපිනය මොකක්ද? What is your permanent address? Please enter a valid email address. ඔයගොල්ලෝ ළඟ තියෙන සමහර email වැඩ කරන්නේ නැහැ. valid කියන්නේ වළංගු වැඩ කරන email address එකක් කියන එක. කරුණාකරලා ඇතුළත් කරන්න. Please enter valid email address. වළංගු email address එකක් ඇතුළත් කරන්න. Please take me to this address. කරුණාකරලා take me මාව අරයි යන්න to this address. මේ ලිපිනයට මාව අරයි යන්න කියලා ටැක්සි ඩ්‍රයිවර් කෙනෙකුට වගේ කියන්න පුළුවන් හොඳ වාක්‍යයක් මේක. The letter was returned. ලියුම ආපහු ආවා because it had been addressed incorrectly. ඔයා ලිපිනය වැරදියට දාලා තියෙනවා නම් ලියුම ආපහු වෙනවා. ඉතින් ඒක තමයි මෙතෙන්දි කියන්නේ. ලියුම ආපහු ඇවිල්ලා තිබ්බා. ලියුමේ ඇඩ්‍රස් එක වැරදියට සඳහන් කරලා තිබ්බ නිසා. Your grades are adequate but I think you can do better. ඔයාගේ ලකුණු හොඳටම ප්‍රමාණවත්. adequate කියන්නේ ඒකයි. but I think you can do better. නමුත් මම හිතනවා ඔයාලට තව දුරටත් හොඳින් කරන්න පුළුවන් කියලා.
Is your salary adequate to support your family? ඔයාගේ වැටුප ප්‍රමාණවත්ද? Is your salary adequate to support your family? ඔයාගේ family එකට පවුලට උදව් කරන්න සලකන්න ඔයාගේ salary එක ප්‍රමාණවත්ද කියලා තමයි මෙතනින් අහන්නේ. The food is adequate for the price. මේ ආහාර ටික මේ ගෙවපු මිලට ප්‍රමාණවත්. ඔගොල්ලෝ එහෙම කියන්නේ ගෙවපු ටිකටවත් අපිට හම්බුන්නේ නැහැ කියලා. ගෙවපු ටිකට හොඳටම මදි කියන්නේ. හැබැයි මෙතෙන්දී නම් මේ ආහාර ටික ගෙවපු මිලට හොඳටම ඇති. The food is adequate for the price. එහෙනම් friends අද වීඩියෝ එක අවසන් කරනවා මෙතනින් දිගටම රැඳිලා ඉන්න English සිංහලෙන් online YouTube channel එකත් එක්ක ඔයාලට දිනපතා videos බලා ගන්න පුළුවන්. එහෙනම් ගිහින් එන්නම් හැමෝටම good luck හැමෝටම goodbye.